හලෝ ගයිස්, ආයෙත් අපි හම්බුණා ලීන් ගැන ඉගෙන ගන්න. ඔයාලා කවදා හරි හිතලා තියෙනවද සමහර කම්පැනිස් better products produce කරන්නේ ගොඩක් faster and at a lower cost. අඩු කොස්ට් එකකට ගොඩක් ඉක්මනට හොඳ ප්‍රොඩක්ට්ස් නිෂ්පාදනය කරලා එළියට දාන්නේ කොහොමද කියලා. The secret is lean. ඒකට තියෙන රහස තමයි lean. හරි, අපි බලමු ඒක කොහොමද කියලා. Lean is a simple way of working smarter, not harder. Smart විදියට වැඩ කරන එකක් මිසක් hard විදියට අමාරුවෙන් කරන එකක් නෙවෙයි lean කියන්නේ. Its goal is to deliver the maximum value to customers while using the minimum amount of time, effort and resources. Maximum value එකක් customers ලට අපි දෙනවා. Time එක, effort එක සහ resources අවම විදියට use කරලා. Minimum විදියට time, effort and resource use කරලා අපි maximum value එකක්, උපරිම වටිනාකමක් කස්ටමර්ට දෙනවා. ඒක තමයි lean වල main goal එක. The biggest idea behind the lean is eliminating waste. ප්‍රධානම idea එක lean වල මොකද? Eliminating waste. Waste ඉවත් කරන එක. Waste අඩු කරලා අයින් කරලා දාන්න එක. Waste is anything that consumes time, money or effort but doesn't add value for the customer. Waste එකක් කියලා කියන්නේ මොකද්ද? ඕනම දෙයක්. Time එක, සල්ලි, efforts වියදම් කරලා, ඒවා කන්සියුම් කරලා නමුත් කිසිම වැලියු එකක් කස්ටමර්ට දෙන්නේ නැත්තම් අපි ඒකට කියනවා වේස්ට් එකක් කියලා. For example, අපි උදාහරණයක් ගත්තොත් waiting for approvals. Approvals ගන්න, අනුමැතියන් ගන්න කාලය, delay එක. Producing more than customers need. සමහරට සමහර නිෂ්පාදන customers වලට ඕනවට වඩා නිෂ්පාදනය කරන එක. Fixing the same mistakes repeatedly. දිගටම දිගටම එකම වැරැද්ද කරනවා නම් අන්න ඒවා අපි ක්ලියර් කරන්න. Moving materials unnecessarily. අනවශ්‍ය විදිහට materials, ද්‍රව්‍ය හෝ මිනිස්සු මූව් වෙනවා නම් unnecessary විදිහට එහෙට මෙහෙට ගමන් කරනවා නම් සහ එහෙට මෙහෙට තල්ලු වෙලා අනවශ්‍ය විදිහට යනවා. අන්න ඒවා අපි waste විදිහට කන්සිඩර් කරනවා. Lean helps organizations remove these activities so they can focus on what really matters. Organization එකට අවශ්‍යම දේවල් ටික ගැන ෆෝකස් කරන්න පුළුවන් අපි අර අදාළ නැති waste ටික අයින් කරලා දැම්මම. By reducing waste, companies can what? මොකද කම්පැනි වලට කරන්න පුළුවන්? Waste අයින් කරපුවම. Save time. Time එක සේව් කරන්න පුළුවන්. Reduce cost. Cost එක අනිවාර්යෙන් අඩු කරන්න පුළුවන්. Improve the quality. Quality එක improve කරන්න පුළුවන්. Increase customer satisfaction. Customer satisfaction එක වැඩි කරන්න පුළුවන්. Become more productive. That is more important. ගොඩක් productive වෙන්න පුළුවන්. Lean කියන එක මතක තියාගන්න හොඳම විදිය තමයි more value plus less waste කියන්නේ lean කියලා හිතන එක. Value එක වැඩි කරන ගමන් waste එක අඩු කරන එක තමයි අපි mean කියලා කියන්නේ. ඒක තමයි companies Toyota, Amazon, Apple වගේ කම්පැනි වගේම ඔය hospitals, software companies ගොඩක් lean use කරන්නේ, lean principles use කරන්නේ. මොකටද? එයාලගේ day to day activities එදිනෙදා කරන වැඩ වල productive එක improve කරගන්න. හොඳ productive එකක් දෙන්න. If you want to improve any process, ඔයාලට ඕනම process එකක් improve කරගන්න නම්, whether in work or business, ඔයාගේ business එකේ හරි, වැඩවලදී හරි, even. Even in your daily life. හරි. ඔයාගේ ගෙදර වැඩකදී වුණත්, දිනපතා ඔයාගේ වැඩවලදී වුණත් මොකද්ද ඉම්ප්‍රූව් කරගන්නවා නම් කරන්න ඕන. Start by asking one simple question. එක question එකක් තියෙනවා අහන්න. මොකද්ද? Does this activity create value for the customer or me, right? මට හරි කස්ටමර්ට හරි මේකෙන් value එකක් ලැබෙනවද? End of the day we are satisfying the customers, right? So අපිට value එකක් ලැබෙනවද එතන? කස්ටමර්ට value එකක් හම්බ වෙනවද මේ කරන වැඩේ? If the answer is no, answer එක no නම්, ඒ කියන්නේ නැත්තම් value එකක් ඇඩ් වෙන්නේ නැත්තම්, it's probably waste, right? ඒක waste එකක් වෙන්න පුළුවන්. අනිවාර්යෙන් ඒක waste එකක් වෙන්න පුළුවන්. And lean encourages you to eliminate or improve it. එහෙමනම් lean වලින් අපිට මොකද්ද encourage කරන්නේ? අපිට එක්කෝ ඒ waste එක eliminate කරලා දානවා, අයින් කරලා දාන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඒ process එක තවදුරටත් improve කරන්න පුළුවන්. වැදගත්ම දේ තමයි lean isn't about working harder. මහන්සි වෙලා වැඩ කරන එක නෙවෙයි lean කියලා කියන්නේ. It's about working smarter. Smart විදියට වැඩ කරන එක තමයි lean කියලා කියන්නේ. By removing waste and continuously improving. Waste පුළුවන් තරම් අඩු කරගනිමින් continuously improve. දිගින් දිගටම process improve කරගන්න.